I've seen a lot of change, been through a lot of pain. Some things are not the same as they were a year ago, but all will be okay. I move on each and every day. The past is where it stays, way back a year ago. ආයිබෝවන් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔන්න අදත් බජට් කිචන් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් මම අද හදන්න යන්නේ කොරියාවේ ඇතුළු චීනය ජපානය වගේ රටවල් වල හදන ගොඩක් ජනප්‍රිය කෑමක් වෙන tteokbokki. tteokbokki කියලා කියනවා, tteokbokki කියලා කියනවා. ඒ වගේම ඉංග්‍රීසි වලින් නම් මේකට අපි rice cake කියලා කියනවා. ඉතින් ඔයාලා දන්නවද කොරියාවේ පුංචි බබාලට කියලා දෙන සින්දුවක් තියෙනවා. මම පොඩ්ඩක් කියන්නම්. හැබැයි සමහරට වචන වැරදි ඇති. හොඳේ? Gomse marina hanjige issu appagum ammagum egigum appagum yung tuntung he ommagum yung nalsil he egigum yung nambuge issu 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 jalhanda. ඕකට පොඩි නැටුමකුත් තියෙනවා. ඒක පස්සේ ඉතින් ඔන්න මම වෙනසකටත් එක්ක තමයි ඔය කොරියාවේ පුංචි බබාලට කියලා දෙන වලස්ස තුන්දෙනෙක් ගැන කියලා දෙන සින්දුවක පුංචි කොටසක් කිව්වේ. ඉතින් සමහර විට ඒකේ වචන එහෙම පොඩ්ඩක් වැරදි ඇති. මොකද ඉතින් මම ඕක පාඩම් කරේ ගොඩක් කලින්. ඒකේ තිබුණේ ඉංග්‍රීසි වචන. ඉතින් සමහර විට ප්‍රොනවුන්ස් කරනකොට පොඩි වෙනස්කම් ඇති. ශබ්දයේ කොරියන් භාෂාවේ අපේ භාෂාවේ එක්ක ගත්තම කොහොම නමුත් ඉතින් අපි අද රයිස් කේක් එක හදන්නේ. ඉතින් මේක හදන ක්‍රම දෙකක් තියෙනවා. එකක් ලේසි ක්‍රමයක්, අනිත් එක ටිකක් පහසු ක්‍රමයක්. කොරියන් කට්ටිය ගැන මේකේ හරිම ක්‍රමය තමයි අමාරු ක්‍රමයෙන් මේ රෙසිපි එක හදන එක. හරි අපි වැඩි කතා නොකර ගිහින් ටක් ගාලා බලලෙමු මොනවද මේ රයිස් කේක් එහෙම නැත්නම් tteokbokki හදන්න අවශ්‍ය වෙන මූලික අමුද්‍රව්‍ය ටික කියලා. අපිට ඕනි තෙත හාල්පිටි ග්‍රෑම් 250ක්. ඒ වගේම ඔයාලගේ ටෙම්පරාදුවට ඔයාලා කැමති එළවලුවක් ගන්න පුළුවන්. ඉතින් මම ගත්තා ලීක්ස්, බෝංචි, ගෝවා, අල, කැරට් කියන වර්ග ටික. ඒ වගේම කපාගත්තු බීලුණු ටිකකුත්, තලාගත්තු සුදු ලුණු ටිකකුත් අවශ්‍ය වෙනවා. එළවලු ටිකක් ලොකුවට කපලා ගන්න. සාමාන්‍යයෙන් කොරියාවේ, ජපානයේ, චීනය වගේ කෑම හදද්දී එළවලු පුංචියට කපලා ගන්නවා ගොඩක් අඩුයි. ටිකක් ලොකුවට කපලා කොළ පාටට හීන තමයි ගොඩක් වෙලාවට වෙලගන්නේ. විශේෂයෙන්ම මේ වගේ කෑම හදද්දී. ඉතින් ඔයාලා මෙහෙම ලොකුවට කපලා කන්න ආස නැත්තම් හීනියට ලියලා ගන්නත් පුළුවන්. ඊට අමතරව අපිට ඕනි ලුණු කුඩු, මිරිස් කුඩු, ඒ වගේම පොල් තෙල් ස්වල්පයක්. ටෙම්පරාදුවට දාන්න සෝයා සෝස් ටිකකුත්, තක්කාලි සෝස් ටිකකුත් අපිට අවශ්‍ය වෙනවා. ඔයාලා ගොඩ දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බනේ මට ඇලුමිනියම් වලංගන හදන්න එපා කියලා. ඔන්න ඉතින් මම මැටි තාච්චියක් අරගත්තා. අපිට තව මේකට අවශ්‍ය වෙනවා උණු වතුර කෝප්පෙකුයි පොඩි පිහියකුයි. ඔන්න ඔය ටික තමයි අවශ්‍ය වෙන ප්‍රධාන අමුද්‍රව්‍ය ටික. ඉතින් ඔන්න ඔය ටික තමයි අවශ්‍ය වෙන මූලික අමුද්‍රව්‍ය. ඉතින් ඔයාලා හැමෝම දන්නවනේ කොහොමද මම බජට් කිචන් එකේ හදන්නේ. හැමෝටම ගෙදර සරලව ඉක්මනින් හදා ගන්න පුළුවන් ගොඩක් පහසු කෑම කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මම මේ කියලා දෙන ක්‍රම දෙකෙන් ඔයාලා කැමති ක්‍රමයකට මේක ටෙස්ට් කරලා බලන්න. ඉතින් මම අද රස බලන්නේ ලේසි ක්‍රමයට ගෙදර හදලා. හරි එහෙනම් ගොඩක් කතා කරා නේද? එහෙනම් අපි තාලි දාලා ගිහින් කොහොමද මේ tteokbokki නැත්නම් රයිස් කේක් හදන්නේ කියලා බලමු. එහෙනම් දැන් හදන්න පටන් ගමු. මුලින්ම බෝල් එකකට හාල් පිටි ග්‍රෑම් 250 දාගෙන උණු වතුර ටික ටික කලවම් කරමින් හොඳින් අනා ගන්න. හරියටම කිව්වොත් රොටි පදමට එන විදිහට. දැන් හරි. හදාගත්ත ඩෝ එකෙන් පුංචි බෝල් ටිකක් හදාගන්න. මේ විදිහට රෝල් කරගන්න. ටිකක් හීනියට දිගට හදාගන්න. ඊට පස්සේ අඟල් 2 වගේ දිග ප්‍රමාණයට පොඩි කෑලි කපා ගන්න. ඔන්න දැන් tteokbokki බාගෙට හදලා ඉවරයි. ඊට පස්සේ වතුර තාච්චියක් ලිපේ තියලා හොඳට උතුරන්න අරින්න. අනිවාර්යයෙන්ම හොඳට උතුරන්න ඕනේ. බාගෙට උතුරද්දි දැම්බොත් එහෙම tteokbokki ටික ටිකක් දිය වෙන්න වල්නවා. ඔන්න අපේ වතුර එක දැන් නටාගෙනයි එන්නේ. දැන් tteokbokki ටික දාගෙන විනාඩි 20ක් විතර හොඳට තඹ ගන්න. විනාඩි 20ක් ගියාට පස්සේ එක tteokbokki කෑල්ලක් දෙකට කඩලා බලන්න ඇතුළ හොඳට තැඹිලාද කියලා. විනාඩි 20කින් පස්සේ හොඳට තැඹුණු tteokbokki ටික අරගෙන කූල් වතුර පුරවපු බෝල් එකකට දාලා හොඳින් හොද ගන්න. ඔන්න අපේ tteokbokki ටික හදලා ඉවරයි. හරිම ලේසි නේද? දැන් අපි ටෙම්පරාදුව කරගමු. ආච්චි ආයි ලිපේ තියලා තෙල් ටිකක් දාගන්න. තෙල් ටික රත් වෙද්දි සුදු ලුණු ටික දාගෙන රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඊට පස්සේ බීරුණු ටික දාගන්න. ඔන්න දැන් එළවලු ටික දාගන්නයි හදන්නේ. අල, කැරට්, ලීස්, ගෝවා, බෝංචි ටික සේරම දාගත්තා. දැන් හොඳට කලවම් කරමු. ඔයාලගේ රස අනුව ලුණු මිරිස් එකතු කරන්න.
හැබැයි තබොක්කි හදන්න ටිකක් වැඩිපුර මිරිස් දාලා හොඳ සැරට රතු පාටට එන්න. ඒකටම අපි සෝයා සෝස් මේස හැඳි 3කුත්, තක්කාලි සෝස් මේස හැඳි 3කුත් එකතු කරගමු. දැන් හොඳින් කලවම් කරන්න. අන්තිමට වතුර අඩු කෝප්ප 2කුත් දාගෙන විනාඩි 5ක් විතර වහලා තියන්න. විනාඩි 5කට පස්සේ අපි තබොක්ක ටික දාගමු. A tisket, a tasket, a green and yellow basket. I wrote a letter. සේරම ටික හොඳින් කලවම් කරලා ටෙම්පරාදු ආයි විනාඩි 10ක් විතර වහලා තියන්න. ඔන්න දැන් මම කියන්න හදන්නේ ගොඩක් වෙලාවට කොරියාවේ මේ රයිස් කේක් එක හදාගන්නේ කොහොමද කියලා. අර විදිහටම තමයි. පොඩි වෙනසකට තියෙන්නේ අපි මුලින්ම හදාගන්නේ හාල් පිටි ටික වතුරෙන් අනලා පොඩි ඩෝ එකක්. අන්නේ ඩෝ එක හුමාලෙන් හොඳට තම්බනවා. සම්පූර්ණ ඩෝ එකම හුමාලෙන් හොඳට තැඹුණාට පස්සේ ඩෝ එක හොඳට තලාගෙන අර විදිහටම රෝල් කරලා අඟල් දෙකේ කෑලි කපාගෙන ටෙම්පරාදු කරගන්නයි තියෙන්නේ. ඔන්න අපි තබොක්කි ටික හදලා ඉවරයි. කොහොමද පාට? හැබැයි තව ටිකක් රතු පාට වුණා නම් නියමයි. එහෙනම් අපි කාලා බලමු. ඔන්න ඉතින් අපි කොරියාවේ තෙබොක්කි හදලා ඉවරයි. ඔන්න තෙබොක්කි ඩිෂ් දෙකක් තියෙනවා. එකක් අම්මට එකක් මට. මම එහෙනම් තෙබොක්කි කෑල්ලක් කාලා බලන්නම් චොප්ස්ටික් එකෙන්ම කොහොමද කියලා. කුෂි ටිකක් ෂොක් නේ අපිට ගන්නක බලන්න. ඔයා නම් ඕක කණ එකක් නෑයි කියලා තමයි මට හිතෙන්නේ. හරිබරුසයි. මොන වහගේ ආවද? පැස්තරහම තමයි හැබැයි. Wah, ma. A tisket, a tasket, a green and yellow basket. I wrote a letter. අර මම කලින් හැදුවේ පාන් පිටි වලින් පැස්තා. ඉතින් ඒ පැස්තා රස එනවා. හාල් පිටි වලින් හැදපු නිසා අර ඒකේ රසම එන්නේ නැහැ. නමුත් අර අපි නිකන් බත් හොදිත් එක කනවා වගේ අර ආප්ප වල මැද කෑල්ල හොදිත් එක කනකොට එන රහ. අන්න ඒ රහ තමයි මට හරියටම කිව්වොත් එන්නේ. හැබැයි ඉතින් වෙනසකටත් එක්ක හොඳයි. හොඳට සෝස් රහයනවා. කොහොමද කෑම එක එක නම් වලින් තිබ්බට හැදුවම සමහර ඒවා එන්නේ සමානම රසවල් නේද? ඉතින් ඔන්න ඔහොම තමයි අද මම කොරියාවේ හදන තෙබොක්කි නැත්නම් රයිස් කේක් එක ඔන්න අපේ බජට් කිචන් එකේ හැදුවේ. ඉතින් මම කලින් කිව්වා වගේ අමාරු ක්‍රමයකුයි ලේසි ක්‍රමයකුයි දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති ක්‍රමයක් තෝරගෙන හදන්න. ඉතින් මම අද රස බැලුවේ ලේසි ක්‍රමය. සමහර විට අමාරු ක්‍රමයේ රස නිරඩා චුට්ටක් වෙනස් ඇති. මොකද අර මේ තඹගත්තු හාල් පිටි ටික හොඳට තරලානේ අපි රෝල් කරලා රයිස් කේක් ටික කපලා හදාගන්නේ. ඉතින් ඒක නිසා මම හිතනවා සමහර විට මේ රයිස් කේක් එකට වඩා අපි තරල කරන රයිස් කේක් එකේ හොඳ සොෆ්ට් ගතියක් ඇති කියලා මේකට වඩා. නමුත් ඉතින් කොහොම හැදුවත් රසයි. මම එහෙනම් ඔයාලට පුළුවන් සුපුරුදු පරිදි පල්ලෙහා දෙන WhatsApp නම්බරයකට ඔයගොල්ලන්ගේ රෙසිපි යවන්න. ඉතින් ඔයාලා මගේ කිචන් එකේ හදන කෑම බලන්නේ මේක ටිකක් වෙනස් විදිහේ කිචන් එකක් නිසා නේද? සාමාන්‍ය YouTube එකේ තියෙන ලංකාවේ කිචන් channel එක ගත්තම මේක ටිකක් වෙනස් channel එකක්. ඉතින් මම හිතනවා ඒ වෙනස නිසා තමයි ඔයාලා මේ channel එක බලන්නේ කියලා. හරි ඉතින් කොහොම නමුත් මම මේ සතියේ ස්තුතිවන්ත වෙනවා මගේ channel එක බලන හැම කෙනෙක්ටම. ඔයාලා වෙනුවෙන් තමයි මම වීඩියෝස් හදන්නේ. ඔයාලා කොහොම බැලුවත් කොයි විදිහට ඔයාලගේ අදහස ප්‍රකාශ කරත් මම ඔයාලට බලන්න ලස්සන වීඩියෝස් අරගෙන එනවා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි අද බජට් කිචන් එකත් එක්ක එකතු වෙන අද ප්‍රසපුරුදු පරිදි ලබන සතියේ ඔයාලගේ රෙසිපි එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන එහෙනම් මේ සතියේ වීඩියෝ එකෙන් සමග යනවා. ඔයාලා හැමෝටම සුබ සතියක්. සයනාරා. Sayonara. Bye.
Thank you, sir. අම්මා ටිකක්. තෝලං කැටේ මගේ තෝලං කැටේ.